විහාර ධාරී අධිපති අවසරයි අධ්‍යාපන අමාත්‍යාංශයේ පිරිවෙන් අංශයේ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ එවැගේම ශ්‍රී රෝහණ සංඝ සභාවේ නියෝජ්‍ය ලේඛකාධිකාරී කුරාපඩ ශ්‍රී රතන ජෝති පරිවර්තන ස්ථානයේ ගරු අධිපති අපේ නායක හාමුදුරුවෝ අවසරයි ගෞරවනීය ගෝණසිරි තපස්සී හිමිපාණන් වහන්සේ ඇතුළු අතිපූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම මෙම අවස්ථාවට අපි ආරාධනය පිළි අරගෙන මේ ස්ථානයට සැපත් වුණ අපේ දකුණු පළාත් ගරු ආණ්ඩුකාරවර ඒ වගේම ලෝක විශ්වවිද්‍යාලයේ හිටපු මහාචාර්ය සුසිරිපාල මානවඩු මැතිතුමා ඇතුළු සියලුම සම්භාවනීය අමුත්තන්ගෙන් අවසරයි. මම මේ අවස්ථාවේ සූදානම් වන්නේ මෙම සම්භාවනීය උත්සව අවස්ථාවට සපැමිණි ඔබ සියලු දෙනා පිළිගැනීම සඳහා. පළමුවෙන්ම අපේ විහාරස්ථානයේ අධිපති ඒ වගේම ශ්‍රී රෝහණ සංඝ සභාවේ ගරු නියෝජ්‍ය ලේඛකාධිකාරී ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ පිරිවෙන් පාලන නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ අවසරයි ගෞරවනීය ගෝණදිරියේ තපස්සී අපේ නායක හාමුදුරුවන් වහන්සේ මේ අවස්ථාවට.